ඒක පොඩ්ඩක් බරපතල වැඩක් නේ. මේ කට්ටියටම එකතු වෙලා යකඩ කූරු ගහින්න වෙයිද? හරි හරි මේ මට හරියටම කියහන්කෝ දැන් අපේ කවුද මේ වැඩේට යවන්නේ කියලා. වැඩේට යවන්නේ කවුද කියන්නේ? ඔව් මම අහන්නේ දැන් ඔය හිගන්නගේ පුතා වෙන්නේ කවුද? මේ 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 මට නම් බෑ හරි. මට මේ හිඟන්නෝ බදාගෙන අඬලා පුරුදු නෑ මට. ඈ බඩ තඩියෝ. දැන් උඹ කියන්නේ මේ අපිට හිඟන්නෝ බදාගෙන අඬලා පුරුදුයි කියලාද? හරි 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 මේ මම යන්නම්. නෑ නෑ ඔයා යන්න එපා. ඒක ලොකු ප්‍රශ්නයක් වෙයි. දැන් එතකොට කවුද යන්නේ? මං යන්නේ. මචං අපිට රොෂාන්ව තනියම යවන්න බෑ බං. සපෝට් එකට කවුරු හරි යන්න ඕන. Best supporting role of the year. DM Amarapala. නාකියා අපේ නාකියා. මට බෑ. හැබැයි මේ අප දැන් අමරපාල යන එක හොඳයි මචං. මොකද දැන් මේ අමරපාලනේ ගොඩක් ඉතින් ඔය රොෂාන් සෙට් වෙන්නේ. ඔව් කොහොමද ඌනේ මැරෙන්න ඉන්නේ ළඟින්. ඇත්තටම හයියා පුරුදු.